මේක ඇතුළේ දාලා අපි බොයි කරනවා මදුව. ඔන්න අපේ ගර්ල්ස්. Cheers! पार्टी बॉक्स से दाल आवाने කොහමද අපි දැන් අද නම් පොඩි ගමනක් යන ගමන් ඉන්නේ පොඩි ගමනක් කියවට ට්‍රිප් එකක් අක්කලයි තව යාළුවෝ ටිකකුයි තව අපිත් එක්ක ෆැමිලිස් තුනක් යන අක්කලාට අමතරව ඒ ඔක්කොම එකතු වෙලා පොඩි ට්‍රිප් එකක් යන්න ප්ලෑන් කරා. ඉතින් හැමෝම උදේම අපේ ගෙවල් ළඟ තියෙන ඇවලොන් පාක් එකට එකතු වෙලා දැන් පිටත් වුණා. පිටත් වෙලා දැන් මේ මෝටර් වේ එකේ යන ගමන් ඉන්නේ. අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එක තමයි living park එක. හිතෙන්දී අපි breakfast ගන්න තමයි plan කරගෙන ඉන්නේ. අපි පොඩ්ඩක් නිදි හොඳටම මේ බලන්නකො. අපි පාන්දර පිටත් වුන නිසා යාර මානසික හොඳටම නිදි. එහෙනම් අපි breakfast එක ගාති හම්බ වෙමු. hello. දැන් ඉතින් living park එකට ඇවිල්ලා දැන් ඉතින් කට්ටිය පොඩි සාකච්ඡාවක් දාගෙන breakfast ගන්න තමයි හදන්නේ. බලමු මොකද වෙන්නේ කියලා. Magamanika name joke Sudamanika Sudamanika කන්න තමයි හදන්නේ. කැම ගොඩාක් තියෙනවා. එන්නකෝ බලන්න මොනවද තියෙන්නේ කියලා. රසක්
තියෙනවා මල් වැස්සක් එන්න යන්නේ. අපි ඉතින් බ්‍රෙක්ෆාස්ට් අරගෙන දැන් අපි යන්නේ. දැන් ඉතින් ඔක්කොම රිලැක්ස් වෙලා කතා කරලා උපදීප ටිකක් කතා කරගෙන දැන් ඉතින් ආයෙ යන්න තමයි පටන් ගන්නෙ. දැන් අපි එහෙනම් අපි තව්පෝ වල ගිහින් හම්බෙමු. අක්කා මගේ මොන හරි තිබ්බොත් මම ඕගොල්ලොත් එක ෂෙයා කරගන්නවා. You want a lollipop? අපි ලෙවින් පාක් එකෙන් පිටත් වෙලා එනකොට අපි දැක්ක අපි වගේ මෙයාළුවෝ සෙට් එකක් බයික් වලින් ට්‍රිප් එකක් යනවා. අපි එනකොට ලස්සන සෙමට්‍රි එකක් දැක්ක. අපි එතනින් පොඩ්ඩක් නවත්තලා මේ ඕගොල්ලන්ට මේ පොඩ්ඩක් වීඩියෝ කරලා පෙන්නන්න බැලුවා. මේ ඩැෆනිල් මල මේ ගොඩාක් තැන්වල තියෙනවා. හරිම ලස්සන මලක් එක. මේක ලොකු සෙමට්‍රි එකක්. මේ සෙමට්‍රි වල තියෙන විශේෂත්වය තමයි හරීම පිළිවෙලයි. ඔයාලටත් පේනවනේ මේ පිළිවෙල බලපුවාම. මේ සොහොන්කොත් නිසාම තමයි මේක සෙමට්‍රි එකක් කියලා කියන්න පුළුවන්. මොකද ඒ තරමටම ලස්සනයි. මේ හැම සොහොන් කොටක් ළඟම මල් වලින් සරසලා තියෙනවා. ඊට අමතරව ඒ අය ගොඩාක් ළඟින් පාවිච්චි කරපු සෙල්ලම් බඩු වගේ දේවලුත් මේ සොහොන් කොත් ළඟින් තියලා තියෙනවා. කොච්චර අවුරුදු ගාණක් පරණුනත් ඒ තියලා තියෙන දේවල් ඒ විදියටම තියෙනවා. කවුරුත් ඒවා අරගෙන නම් යන්නේ නැහැ. ඔයාලටත් මේ වීඩියෝ එකෙන් ඒක බලා ගන්න පුළුවන් නේ. ඔයාලට තව දෙයක් පෙන්වන්න තියෙනවා. ඔයාලා මේ දකින්නේ නිව්සීලන්ත වල තනබිම් වලට වගා ගොවිපළවල් වලට වතුර දාන මැෂින් එකක්. ඒ මැෂින් එක ඔන් කරපුවාම වතුර මලක් වගේ වතුර දාගෙන ටික ටික ඉස්සරහට යනවා. ඒ මැෂින් එක රිමෝට් එකකින් තමයි ඔපරේට් කරන්නේ. මේ බලන්නකො කඳු දෙකක් යා කරලා ට්‍රේන් යන්න හදපු පාලම. ඒක දැක්කම නම් එතන යන ට්‍රේන් එකේ මටත් යන්න හිතුණා. අපි ආවා. දැන් අපි අපේ ඩෙස්ටිනේෂන් එකේ තමයි ඉන්නේ. ඉතින් අපි ගිහින් බලමු කොහොමද අපි නවතින තැන කියලා. ඈ? යමුනේ. Yes. Yes. එන්නලා අපි බලමු අපි අද නවතින තැන කොහොමද කියලා ඉතින් ඔතන ඉතින් කාලා මුඩිය කරන්න තමයි දෙන්නේ. ඒකනේ. බොන්නාපු දුරක්. එකකට second floor නෙමේ first floor වලින් එන්නකෝ. මේ ලස්සන family kitchen එකක්.
කෑම උයන්න පුළුවන්. මං උයන්නම් අද ෆ්‍රිජ් එක දැන් empty. හැබැයි පැකින් පස්සේ ආවොත් ඒක ෆුල්. අනිවාර්යයෙන් අපි පුරවනවා. ටෝස්ටර් තියෙනවා. අත හොදන්න පුළුවන්. හොදන්න ඕනේ. හැබැයි සැනිටයිසර් යූස් කරන්න ඕනේ. බ්‍රෑන්ඩ් නම අපි පෙන්නන්නේ නැහැ. හරි? අපි දැන් වෙල්කම් කරලා තියන්නේ. එතකොට thank you අපි කියලා කියනවා. හරි. ඔමෙන්ඩකෝ. මේක බැක්යාඩ් එකක්. මේක තමයි නියම ස්පොට් එකක්. අද බලන්නකෝ මෙතනින් කරන වැඩවල අපි මොනවද කරන්නේ කියලා. නානෝ බොනෝ නානෝ ෆුල් ෆන් එකක් ගන්නවා. එන්නකෝ ඔය එක පෙන්නන්න අපි. මිස්ටර් කැමරාමෑන් පොඩ දුවමුනේ අපි. යේ මෙතන ඉන්න. මෙයාලා පෙන්නන්න එපා. හරි? ඕකේ. මේක මාර වැඩක් නේ. මේක තියෙන්නේ කාටද දන්නවද? security. අපි අද security එකනේ ගන්න අපි. පොඩ්ඩක් අපිට පොඩ්ඩක් safety ටික ඕනේ කියලා අපි security වලට අපි organize කරලා තියෙන්නේ fully luxury room එකක්. security වලට. හරි කැමරාමෑන්. අපි දෙන්න තමයි ලොකු security. ඔන්න මෙයාලා දෙන්න තමයි security. මෙයාලා දෙන්න security. ඔව්. අලුතෙන් කොහම සලුට් ගන්නද? එන්නකෝ. අද අපි මදුව දාන්නේ මේක ඇතුළ දාලා අපි බොගි කරනවා මදුව. කන්න පුළුවන්? එන්න පුළුවන්. බොන්න පුළුවන්? ටීවී බලන්න පුළුවන්? අපි දැන් ග්‍රවුන්ඩ් ෆ්ලෝර් වලට යමු ආ. තව ෆ්‍රිජ් එකක් තියෙනවා. Still empty but we will fill soon. මේක secret room එකක්, bathroom එකක්. secret. බීවා වැඩේ කරා. ඕකේ. බැරි වුණොත්. මේක අපි දීලා තියෙන්නේ කුසියම්මා. කුසියම්මාට මේ room. Full setup. ඇහුන්නේ නැහැ නේ. හරි. මදු පල්ලෑ security එලා. අපි පල්ලෙන් ඉඳගෙන ළමයි බලන්න. මදු එන්නකො මේ කාගේ ඔයාගේ rooms මෙතනනේ. මේක අපි දීලා තියෙන්නේ මොනකට දන්නවද? කුසියම්මට. නෑ අපි කුසියම්මා කියලා කිව්වා කවුද දන්නේ නැහැ මේ හෙට කියලා. මට තමයි මේ room එක දීලා තියෙන්නේ. නෑ අපේ අතේ organize නේ. housekeeper. Kitchen keeper. Maid. Kitchen maid. දරගහේ නිල කරේ දෙමුද? ඉස්සරහින් හම්බෙන තව 200 meters වලින් Kiddle Drive. Left. Turn left onto Kiddle Drive. අපි දැන් වූල්වර්ත් එකට ඇවිල්ලා ඉන්නේ. අපිට බාබිකියු දාන්න මස් අරගෙන ඒවා මැරිනේට් කරන්න ඕනේ. ඒකටයි තව බඩු වර්ගයක් ගන්න තියෙනවා. ඒ ටික ගන්නයි තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. දැන් අපි අරගමු ඉතින් ඒ ටික. එනම් බිස්කට් එක ගන්න.
ඔන්න දැන් කොක්ටයිල් ටයිම්. කවුද දන්නවද කරන්නේ? මිස් කොක්ටයිල්. තව ස්ටෝරියක් තියෙනවා. මාර ඉම්පෝටන්ට් එකක්. දකෝ ඔන්න අපේ ගර්ල්ස්. Cheers! දැන් උඹලා මයික්‍රෝ එක ඔන් කරාද? චයිල්ඩ් ලොක් කරාද? I want someone. 1, 2, 3. මේ 3 times. Three times? I remember 3 times. I remember so many times. මෙන්න මේ විදිහට තමයි අපේ ට්‍රිප් එකේ පළවෙනි දවස් අපි ගත කරේ. අපේ ට්‍රිප් එකේ ඉතිරි දවස් දෙක අපේ part 2 වීඩියෝ එකෙන් අරගෙන එනවා. ඒ වීඩියෝ එකටත් ඔයාලා කැමති වෙයි කියලා අපි හිතනවා. ඒ නිසා part 2 වීඩියෝ එක බලන්නත් අමතක කරන්න එපා. ඒ නිසා අපේ channel එකත් subscribe කරන්න.